උපසම ආදරෙන් සාදරෙන් පිළිගන්නවා ටෙක්සයිඩ් යූටියුබ් channel එකට. අද මම කතා කරන්නේ කොහොමද pen එකක් bootable pen එකක් කරන්න කියන එක ගැන. ඒකට මම පාවිච්චි කරනවා පොඩි software එකක් Ruffles කියන. ඒත් එක්කම ඔයාලට ඕන වෙනවා OS එකක ISO file එකක්. මේ software එක download කරගන්න ඔයගොල්ලෝ මුලින්ම ruffles.ie කියන URL එකට යන්න ඕන. Game Pass එක උගලට මේ වගේ web page එකක් බලා ගන්න පුළුවන්. ඒකේ පල්ලෙහාට Game Pass තියෙනවා මේ download කියලා section එක. ඒකේ තියෙනවා මේ software එකේ latest version එක. මම මේක download කරගෙන තියෙන්නේ ඒක නිසා අපි එතෙන්ට යමු. හරි. ඔයාලා software එක download කරගත්තන් පස්සේ මුලින්ම කරන්න ඕන ඔයාලගේ pen drive එක ඔයාලගේ computer එකට plug කරගන්න ඕන. ඊළඟට මේ ruffles.exe file එක open කරගන්න ඕන. මේක open කරගත්තන් පස්සේ මෙතන තියෙන device කියලා section එකක්. ඒකෙදි මම pen එක දැන් මගේ computer plug කරපු නිසා pen එක මෙතනින් අරගෙන තියෙනවා. ඊළඟට කරන්න ඕන මෙතන disk.iso image කියන තැන ඔයගොල්ලෝ select කියලා button එක click කරන් පස්සේ අපගේ ISO file එක තියෙන ස්ථානට යන්න ඕන. ISO file එක තියෙන ස්ථානට යන්න ඕන. හරි. මම මෙතන Windows 8.1 මං ගාව තියෙන Windows 8.1 කියන operating system එකේ ISO file එක මම මේක මෙතනින් ලබා දෙනවා. හරි. ඔයාලට මේ වගේ එක ලබා දුන්න පස්සේ මේ වගේ පෙන්නුම් කරනවා. අනිත් කිසිදු settings එකක් වෙනස් කරන්න ඕනේ නැහැ. මෙතන file system එක ඕන නම් ඔයගොල්ලන්ට NTFS විදියට වෙනස් කරන්න පුළුවන්. කැමතින factor 2 විදියට වෙනස් කරන්න පුළුවන්. default තියෙන විදියට මේ settings ටික හදාගෙන ඔයාලට තියෙන්නේ මෙතන start කියන එක ලබා දෙන්න. එතකොට මෙතන warning එකක් දෙනවා මගේ pen එකේ තියෙන මොනව හරි තියෙනවා නම් ඒ ඔක්කොම ටික erase වෙනවායි කියලා. ඒක නිසා මුලින්ම pen එකේ තියෙන දේවල් ටික ඔයගොල්ලෝ කොහෙට හරි දාගන්න නැත්නම් pen එක format කරලා ලබා දුන්නත් අවුලක් නැහැ. හරි මම මේක okay දෙනවා. හරි. මේක ටික වෙලාවක් ගියන් පස්සේ ඔයගොල්ලන්ට bootable pen එකක් බවට ඔයාලගේ pen එක පත් වෙනවා. ඊට පස්සේ පුළුවන් ඔයගොල්ලන්ට Windows ඔගලන් කම්පියුටර් දාගන්නකොට bootable option වලින් CD එක නැතුව pen එක select කරගෙන pen එකක් කරහා ඔගලන්ට computer OS එක install කරගැනීමේ හැකියාව තියෙනවා. මේ වගේ අලුත් දේවල් ඉගෙන ගන්න TechSite YouTube channel එක subscribe කරන්න කියලා කියනවා. තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් YouTube channel එක subscribe කරලා ඔයාලගේ යාළුවන්ගේ අතරත් share කරන්න කියලා ඉල්ලනවා. සුබ දවසක්.